අයිබෝවන් දුවේ පුතේ මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ sannivedanaye අරමුණු කියලා ප්‍රශ්නයක් ඔයාලගේ මීඩියා පේපර් එකේ ඇහුවාම ඔයාලා කොහොමද ලකුණු වැඩියෙන් ගන්න ඒ ප්‍රශ්නෙට උත්තරේ ලියන්නේ කියන එක ගැන. පුතේ මේ ප්‍රශ්නේ ඔයාලගෙන් අහන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි sannivedanaye අරමුණු මොනවාද කියලා අහන්න පුළුවන්. නැත්තම් අහන්න පුළුවන් sannivedanaye වැදගත්කම කරුණු 4ක් ආශ්‍රයෙන් ලියා දක්වන්න. නැත්තම් අහන්න පුළුවන් sannivedanaye කාර්යයන් නිදසුන් සහිතව පැහැදිලි කරන්න. එහෙම නැත්තම් අහන්න පුළුවන් ඔයාලගෙන් sannivedanaye වැදගත්කම කරුණු 4ක් ආශ්‍රයෙන් නිදසුන් සහිතව පැහැදිලි කරන්න. දැන් පුතාලා දන්නවා මේ ප්‍රශ්නේ අහන්න පුළුවන් ආකාර කිහිපයක්ම තියෙනවා කියලා. අපි දැන් බලමු ඒ ප්‍රශ්නේ මොන විදිහට ඇහුවත් පුතාලා උත්තරේට ලියන්න ඕන මොන කරුණු ටිකද කියලා. දැන් දුවල පුතාලට පේනව නේද මම වීඩියෝ එකේ කරුණු 4ක් රතු පාටින් ටයිප් කරලා තියෙනවා. කරුණු තව කිහිපයක් කළු පාටින් ටයිප් කරලා තියෙනවා. එතකොට පුතේ ඔයාලගෙන් ප්‍රශ්න ඇහුවහම ඔයාලා ඔය මං වීඩියෝ එකේ රතු පාටින් ටයිප් කරලා තියෙන කරුණු 4 තමයි උත්තරයට ලියන්න ඕන කරුණු 4. ඒක ඔයාලා විශේෂයෙන් හොඳටම මතක තියාගන්න ඕනේ. හරිද? එතකොට මොනවාද කළු පාටින් ටයිප් කරලා තියෙන කරුණු? මම කියවනේ sannivedanaye කාර්යභාරයන් ගොඩාක් තියනවා කියලා. එතකොට ඒ කාර්යභාරයන් ගොඩාක් අතුරින් කිහිපයක් තමයි මම ඔය කළු පාටින් ටයිප් කරලා දාලා තියෙන්නේ ඔයාලට දැනගැනීම සඳහා. හරි පුතේ. දැන් අපි වෙන වෙනම ඒ ප්‍රධාන කරුණු 4 කතා කරමු. පුතේ පළවෙනි කරුණ තමයි තොරතුරු සම්පාදනය. තොරතුරු සම්පාදනය කියලා කියන්නේ පුතේ sannivedanaye තියෙන ප්‍රධානම අරමුණ. අපි තොරතුරු හුවමාරු කරගැනීමේ ක්‍රියාවලියට තමයි තොරතුරු සම්පාදනය කියලා කියන්නේ. අපි දැන් වර්තමානයේ ජීවත් වෙන්නේ ගෝලීය සමාජයකනේ. ඒ කියන්නේ පුතේ දැන් අපිට ප්‍රාදේශීය තොරතුරුත් ඕනේ, ජාතික මට්ටමේ තොරතුරුත් ඕනේ, ජාත්‍යන්තර මට්ටමේ තොරතුරුත් ඕනේ. අපිට තොරතුරු නැතුව ජීවත් වෙන්න පුළුවන්ද? බැහැ නේද? එතකොට අපි ජීවත් වෙන්නේ තොරතුරු සමාජයක. හරි පුතේ දැන් මේ කියන කරුණු ඔයාලා ෂෝට් නෝට් එකක් ගහගන්න ඕනේ. හරිද? දැන් මේ කියන කරුණු වල මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලා කොහොමද ලියන්නේ කියලා ඔයාලට ප්‍රශ්නයක් ආවොත් මගේ WhatsApp නම්බර් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. මට මැසේජ් එකක් දාලා ඔයාලගේ ප්‍රශ්නේ නිරාකරණය කරගන්න ඔයාලට පුළුවන්. හරි. හරි පුතේ අපි දැන් ඔන්න ආයේ පාඩමට එනවා. අපි දැන් කතා කරා අපි ඉන්නේ තොරතුරු සමාජයක කියලා. ඒ කියන්නේ අපිට තොරතුරු නැතුව ජීවත් වෙන්න බෑ. අපේ ගතට ආහාර ඕනේ වගේම අපේ සිතට තොරතුරු අවශ්‍යයි. මොකද අපි දැන් හෙට දවස තීරණය කරන්නේ අද ලැබෙන තොරතුරු මත. ඔයාලට හොඳ උදාහරණයක් මම කියන්නම්. මම මේ කියන උදාහරණ ඔයාලා උත්තර වලට දාන්න ඕනේ. හරිද? උදාහරණයක් මේ ඔයාලට මතකද කොවිඩ් කාලේ දැන් එකපාරට කියනවා කර්ෆියු දානවා කියලා. එතකොට අපි ඒ කර්ෆියු දානවා කියලා දැනගන්නේ කොහෙන්ද? අපි එක්ක ටෙලිවිෂන් එක රූපවාහිනිය හරහා දැනගන්නවා. නැත්නම් ෆෝන් එකෙන් මැසේජ් එනවා. එහෙම අපි දැනගන්නවා. අපි කොහොම හරි දැනගන්නවා හෙට කර්ෆියු දානවා කියලා. එතකොට පුතේ ඔයාලට තේරෙනව නේද මිනිස්සු හෙට දවස තීරණය කරන්නේ අද ලැබෙන තොරතුරු මත. එතකොට පුතේ සමාජයට තොරතුරු සම්පාදනය කරන ප්‍රධාන ආයතන තමයි ජනමාධ්‍ය කියලා කියන්නේ. මොනවාද ජනමාධ්‍ය කියන්නේ? රූපවාහිනිය, ගුවන්විදුලිය, පුවත්පත්. ඕව හරහා නේද අපි තොරතුරු ලබා ගන්නෙ. එතකොට මේ සියලුම විද්‍යුත් මාධ්‍ය වෙන්න පුළුවන්. ඒ කියන්නේ රූපවාහිනිය, ගුවන්විදුලි මාධ්‍ය වෙන්න පුළුවන්, මුද්‍රිත මාධ්‍ය වෙන්න පුළුවන්, පුවත්පත් මාධ්‍ය එහෙම වෙන්න පුළුවන්. මේවා සතර දිග්භාගයේම තියෙන තොරතුරු නිවුස් විදිහට හරි ඉක්මනට මිනිස්සුන්ට ලබා දෙනව නේද? අන්න එහෙම තමයි අපි තොරතුරු ලබා ගන්න ගොඩක් වෙලාවට. හැබැයි දැන් නම් ජනමාධ්‍යයට වඩා නූතන මාධ්‍යවලට වඩා වේගයෙන් තොරතුරු ව්‍යාප්ත කිරීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට දැන් මොකක් හරි සිදුවීමක් වුණ ගමන් ඒක FB එකේ දානවා. ඔයාලා ඒකෙන් ඒක උනේ කොහොමද? ඒක මේ වෙලා තියෙන්නේ කීයටද කවද්ද කොහොමද ඒ හැම දෙෙම හරි විස්තරාත්මකව දැනගන්නවා. දැන් පුතේ අපි සමාජයේ ජීවත් වෙනකොට
අපිට තොරතුරු අවශ්‍ය වෙන්නේ නැත්තේ මොන දෙයකටද කියලා පොඩ්ඩක් ඔයාලා හිතලා බලන්න. අපිට හැම දෙයකටම තොරතුරු අවශ්‍ය වෙනව නේද? දැන් අපි කඩේකට ගිහිල්ලා මොකක් හරි භාණ්ඩයක මිලක් අහනවා. අපිට ඒ අවශ්‍ය වෙන්නේ තොරතුරු නේද? දැන් අපි මොකක් හරි රැකියාවකට ඉල්ලුම් කරනවා. අපි ජීවදත්ත පත්‍රිකාවක් අපේ CV එකක් අපි ඒ ආයතනයට ලබා දෙනවා. මොනවාද ඒකේ අන්තර්ගත වෙලා තියෙන්නේ තොරතුරු නේද? දැන් පුතේ ඒ විතරක් නෙමෙයි. අපිට සමහර වෙලාවට ඔය භූගෝලීය සිතියම් භාවිතා කරන්න වෙනවා. කාටුන් වගේ දේවල් වලින් තොරතුරු ගන්න වෙනවා. එතකොට මේ වෑනුත් වෙන්නේ මේ තොරතුරු සම්පාදන කාර්ය නේද? එතකොට පුතේ අපිට තොරතුරු නැතුව ජීවත් වෙන්න පුළුවන්ද? හරි පුතේ. දැන් ඔයාලට පැහැදිලි තොරතුරු සම්පාදනය විවිධ ආකාරයෙන් සිදු වෙන්න පුළුවන් කියලා. හැබැයි පුතේ මේ වර්තමානයේ ඔයාලා දකිනවා ඇති සමහර වෙලාවට Facebook එකේ එහෙම වැරදි තොරතුරු ව්‍යාප්ත වෙන වෙලාවලුත් තියෙනවා. ඒ වැරදි තොරතුරු හරි කියලා හිතලා ඒවට මිනිස්සු කමෙන්ට් දාන වෙලාවල් පවා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් පුතේ දැන් ප්‍රවීණ කලාකරුවෝ සමහර වෙලාවට රෝහල් වල ප්‍රතිකාර ලැබමින් සිටින අවස්ථාවලදී Facebook page වල ප්‍රචාරය වෙනවා වුන් මිය ගිහිල්ලා නිවන් සුව ලැබේවා වගේ විදිහට සමහර පෝස්ට් ෂෙයා වෙනවා. එතකොට පුතේ අපි මීඩියා ඉගෙන ගන්න ළමයි විදිහට අපි දැනගන්න ඕනේ නිවැරදි තොරතුරු මොනවාද වැරදි තොරතුරු මොනවාද අපි කොහොමද හරි වැරද්ද තෝරා බේරාගෙන හරියට තොරතුරු හුවමාරු කරගන්නේ කියන එක අපි දැනගන්න ඕනේ. හරි මම දැන් මේ කියා දුන්න කරුණු ටික දාලා ඔයාලා තොරතුරු සම්පාදනය කියන කරුණ ලිව්වහම ඔයාලට ලකුණු අඩු කරන්න කිසිම හේතුවක් නැහැ. ඒ හින්දා ඒ විදිහට ඔයාලා ෂෝට් නෝට් එක හදාගන්න. හරි අපි දැන් යමු දෙවනි කරුණට. හරි පුතේ දෙවනි කරුණ තමයි විනෝදාස්වාද සම්පාදනය. විනෝදාස්වාදය කියන්නේ පුතේ sannivedanayen අපිට ලැබෙන සෞන්දර්යාත්මක ප්‍රයෝජනයක්. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් සෞන්දර්යාත්මක වැදගත්කමක් කියලා. අපි මේ විනෝදාස්වාද සම්පාදනයට කියනවා පුතේ ප්‍රතිස්ථාපන කාර්ය කියලා. ඇයි මේ ප්‍රතිස්ථාපන කාර්ය කියලා කියන්නේ? දැන් ප්‍රතිස්ථාපන කියන වචනේ හැදිලා තියෙන විදිය බලන්න. ප්‍රතිස්ථාපන. ඒ කියන්නේ පුතේ දැන් අපි හැම වෙලාවෙම අපි නිරන්තරයෙන් කාර්යබහුල ජීවිතයක් ගත කරන්නේ. එතකොට අපේ මනස නැවත යථා තත්ත්වයට පත් කරන්නේ මේ විනෝදාස්වාදය මගින්. ප්‍රති කියලා කියන්නේ නැවත කියන එක, ස්ථාපනය කියලා කියන්නේ පිහිටවනවා කියන එක. එතකොට අපේ මනස නැවත තිබ්බ තත්වයට පිහිටවීම තමයි මේ විනෝදාස්වාද සම්පාදනයේදී කරන්නේ. අන්න ඒ හින්දා පුතේ විනෝදාස්වාද සම්පාදනයට ප්‍රතිස්ථාපනය කියලාත් කියනවා. හරි පුතේ මේ sannivedanayat එක්ක විනෝදය එකතු වුනහම ඒක හරිම ආකර්ෂණීය දෙයක්. ඒ කියන්නේ හරි සිත් ගන්න දෙයක්. දැන් අපිට උනත් කවුරු හරි මොනා හරි දේශනයක් දෙනකොට කවුරු හරි මොනා හරි දෙයක් කියලා දෙනකොට ඒකට විනෝදාස්වාදය මුසු කරලා අපිට කියලා දුන්නොත් අපිටත් ඒක කම්මැලි නැතුව අහන් ඉන්න පුළුවන්. හරි ආකර්ෂණීයයි නේද? දැන් පුතේ මේ විනෝදාස්වාද සම්පාදනය දැන් විතරක් භාවිතා කරපු දෙයක් නෙමෙයි. ඔයාලා අහලා තියෙනවා සාම්ප්‍රදායික ජන සමාජේ. ඒ කියන්නේ පුතේ අර කෘෂි ආර්ථිකයත් එක්කලා මිනිස්සු ජීවත් වෙච්ච ජන සමාජයක් තිබ්බ කාලේ මිනිස්සු ජන කවි, ජන නාටක, ජන සංගීතය වගේ දේවල් උපයෝගී කරගෙන එයාලා විනෝදාස්වාදය ලබා ගත්තා. ඒ කියන්නේ පුතේ එයාලට කුඹුරේදී දැනිච්ච මහන්සිය, ඒ පාළුව තනිකම, ඒ හැම දේවල්ම එයාලා දරාගත්තේ මේ විවිධ විනෝදාස්වාද සම්පාදන ක්‍රම භාවිතා කරලා. හැබැයි පුතේ වර්තමානය වෙනකොට නම් අපිට විනෝදාස්වාදය ලබා ගන්න විවිධ මාධ්‍යයන් තියෙනවා. රූපවාහිනිය, ගුවන්විදුලිය, අන්තර්ජාලය මේ වගේ විවිධ මාධ්‍යයන් වලින් අපිට දැන් විනෝදාස්වාදය ලබා ගන්න පුළුවන්. මේ විනෝදාස්වාදයේ ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා කියලා ඩැනියල් ලර්නර් සහ ශ්‍රාම් මොස්ගුඩ් කියන විද්වතුන් දෙන්න කියනවා. එකක් තමයි පුතේ සරල විනෝදාස්වාදය. අනිත් එක තමයි ප්‍රඥා උත්පාදක විනෝදාස්වාදය. සරල විනෝදාස්වාදය කියලා කියන්නේ පුතේ දැන් අපිට විනෝදය විතරයි ලැබෙන්නේ ඒ විනෝදාස්වාදය තුලින්.
ඒ කියන්නේ පුතේ දැන් එක එක ඔය රූපවාහිනී වැඩසටහන් තියෙනවා සමහර ඒවා. අපිට ඒක දිහා බලාගෙන ඉන්නකොට අපිට අර විනෝදාත්මක බවක් විතරයි ලැබෙන්නේ. හැබැයි පුතේ ප්‍රඥා උත්පාදක විනෝදාස්වාදය කියලා කියන්නේ දැන් හිතන්න අපි ප්‍රහෙලිකාවක් පුරවනවා කියලා. අපි ඒ ප්‍රහෙලිකාව පුරවනකොට අපිට දැනුමකුත් ලැබෙනවා. අපිට පොඩි විනෝදෙකුත් ලැබෙනවා. අන්න ඒ වගේ දේවල් වලට අපි කියනවා ප්‍රඥා උත්පාදක විනෝදාස්වාදය කියලා. මේ වගේ කරුණු දාලා ඔයා උත්තරේ ලිව්වොත් ඔයාට ලකුණු නම් අඩු කරන්න කිසිම හේතුවක් නැහැ. ඒ හින්දා උදාහරණ වලට මේ වගේ දේවල් දාලා ඔයාලා උත්තරේ ලියන්න ඕනේ. හරිද? හරි පුතේ, දැන් ඔයාලා කරුණු දෙකක් නම් හොඳටම සාර්ථකව ලියන විදිහ දන්නවා. අපි දැන් යමු තුන්වෙනි කරුණට. තුන්වෙනි කරුණ තමයි පුතේ උපදෙස් සම්පාදනය. එහෙම නැත්නම් අපි ඒකට කියනවා තව නමක් අධ්‍යාපන කාර්යභාරය කියලා. අධ්‍යාපනය කියලා කියන්නේ පුතේ සංනිවේදනයේ තියෙන සමාජීය කාර්යභාරයක්. සමාජය තුළ සිදුවන දැනුම පවරා දීමේ ක්‍රියාවලිය තමයි අපි අධ්‍යාපනය. එහෙම නැත්නම් උපදෙස් සම්පාදනය කියලා කියන්නේ. මේකට තව නමක් කියනවා උපදේශාත්මක සංනිවේදනය කියලා. හරිද? සංනිවේදනයෙන් තොරව අපිට සමාජයට ඥානය දෙන්න පුළුවන්ද? දැනුම දෙන්න පුළුවන්ද? දැන් පුතාලට මම මේ දේවල් කියලා දෙනකොට මට පුළුවන්ද සංනිවේදනයෙන් තොරව මේ දේවල් පුතාලට කියලා දෙන්න? බැහැ නේද? එතකොට අපිට අධ්‍යාපනය ලබා ගන්නත් සංනිවේදනය ඕනේ. අධ්‍යාපනය ලබා දෙන්නත් සංනිවේදනය ඕනේ. අධ්‍යාපනයත් පුතේ ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි විධිමත් අධ්‍යාපනය. අනිත් එක තමයි අවිධිමත් අධ්‍යාපනය. දැන් පුතේ පාසල්වල විශ්වවිද්‍යාල මූලික කරගෙන සිද්ධ කරන අධ්‍යාපනයට අපි කියනවා විධිමත් අධ්‍යාපනය කියලා. එතකොට මොකද්ද පුතේ අවිධිමත් අධ්‍යාපනය කියලා කියන්නේ? දැන් අපි මේ විධිමත් ක්‍රම ඔස්සේ විතරද දැනුම ලබා ගන්නෙ නැහැ නේද? අපි ජනමාධ්‍ය මගින් දැනුම ලබා ගන්නවා. ඒ කියන්නේ රූපවාහිනියෙන් අපි දැනුම ලබා ගන්න වෙලාවල් තියෙනව නේද? ගුවන්විදුලියෙන් අපි දැනුම ලබා ගන්නවා. පුවත්පත් සංගරා කියවලා අපි දැනුම ලබා ගන්නවා. අන්න ඒ වගේවට අපි කියන පුතේ අවිධිමත් අධ්‍යාපනය කියලා. උදාහරණයක් විදිහට පුතේ දැන් ඔයාලා වුණත් දකිනවා ටීවී එකේ එක එක ප්‍රෝග්‍රෑම් තියෙනවා ඔයාලට ඉගෙන ගන්න පුළුවන් විදිහ දේවල්. දැන් සමහර channel තියෙනවා පුතේ ඒවා තනිකරම යන්නේ එක එක විෂයන් උගන්වන විදිය. දැන් DP education කියලා තියෙනවා, නැනස කියලා තියෙනවා, ඒ වගේම තක්සලාව, ජාතික පාසල කියලා වැඩසටහන් තියෙනවා. මේවෙන් අධ්‍යාපනය ලබා ගන්නව නේද? එතකොට ඒවා ජනමාධ්‍යෙන් තමයි අපි අධ්‍යාපනය ලබා ගන්න. එතකොට පුතේ අන්න ඒවට තමයි අපි අවිධිමත් අධ්‍යාපනය කියලා කියන්නේ. දැන් පුතේ මේ ජනමාධ්‍යෙන් අපි අධ්‍යාපනය ලබා ගන්නවනේ. ඒකෙත් ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ළමා අධ්‍යාපනය. අනිත් එක තමයි ප්‍රජා අධ්‍යාපනය. ඔයාලා දකිනව නේද පුතේ දැන් පාසලේ අධ්‍යාපනයේ ඉලක්ක කරගෙන වැඩසටහන් නිෂ්පාදනය කරනවා. මම කලින් කිව්වේ තක්සලාව ජාතික පාසල වගේ ඒවා. එතකොට ඒවා ඉති වෙන්නේ ළමා අධ්‍යාපන වැඩසටහන් වලට. ප්‍රජා අධ්‍යාපන වැඩසටහන් කියලා කියන්නේ පුතේ දැන් අර සෞඛ්‍ය දේවල් ගැන මිනිස්සුන්ට දැනගන්න විවිධ වැඩසටහන් නිෂ්පාදනය කරනවා. කෘෂි කර්මාන්තය, ගෘහ කර්මාන්ත, ඒ වගේ දේවල් ගැන විවිධ අධ්‍යාපනික වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. එතකොට පුතේ ඒව තමයි ප්‍රජා අධ්‍යාපන වැඩසටහන් කියලා කියන්නේ. ඔන්න දැන් පුතාලට කරුණු 3ක් හරියට ලියා ගන්න මම කරුණු කියලා දුන්නා. දැන් පුතේ අන්තිම එක පෙළඹවීම. පෙළඹවීම කියලා කියන්නේ පුතේ සංනිවේදනයේ තියෙන වැදගත්ම අරමුණක්. ඒ කියන්නේ පුතේ සංනිවේදනය තුලින් තමයි විශාල පෙළඹවීමක් අපිට ඇති කරන්න පුළුවන්. සංනිවේදකයාගේ අරමුණට අදාළව ග්‍රාහකයාව යොමු කරවා ගන්න හැකියාවට අපි කියනවා පුතේ පෙළඹවීම කියලා. මේ පෙළඹවීම සාර්ථකව කරන්න නම් අපි ග්‍රාහකයාගේ මනෝභාවයන්, චරිත ලක්ෂණ ඒවා ඉලක්ක කරගෙන තමයි අපි පණිවිඩ සකස් කරන්න ඕනේ. මේ පෙළඹවීමත් පුතේ ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. හොඳට මතක තියාගන්න ඕනේ. හරිද? එකක් තමයි යහපත් පෙළඹවීම. අනිත් එක අයහපත් පෙළඹවීම. යහපත් පෙළඹවීම කියලා කියන්නේ පුතේ සමාජයේ යහපැවැත්මට
අදාළ වෙන විදිහට මිනිස්සුන්ව පොළඹවලා ගන්නවා නම් ජනමාධ්‍ය හරහා එහෙම ඒවට අපි කියනවා යහපත් පෙළඹවීම කියලා. දැන් පුතේ උදාහරණයක් විදිහට ඩෙන්ගු රෝගය පිළිබඳව දැන්වීම් හදලා ඒ වගේ ග්‍රාහකයව දැනුවත් කරනවා. එතකොට ග්‍රාහකයා පෙළඹෙනවා නේද පුතේ ඒවෙන් ආරක්ෂා වෙලා ඉන්න. ඩෙන්ගු කියන්නේ මෙහෙම දෙයක්. ඩෙන්ගු හැදෙන්නේ මෙන්න මේ මදුරු වගෙන්. පොල් කටු යෝගට් කෝප නිවසේ ආශ්‍රිතව දාන්න එපා. එහෙම කියලා ජනමාධ්‍ය හරහා දුන්නහම ග්‍රාහකයා පෙළඹෙනවා ඒවට අනුකූලව ජීවත් වෙන්න. මම මේ කියන්නේ පුතේ ඔයාලා උදාහරණ වලට දාන්න ඕන කරුණු. හරිද? දැන් කොවිඩ් කාලේ වුණත් බලන්න. දැන් කියනවා මීටරේ දුරෙන් ඉන්න, මාස්ක් දාලා ඉන්න. මේවා තමයි කොවිඩ් රෝගයේ ලක්ෂණ. එතකොට එහෙම කිව්වහම ග්‍රාහකයා පෙළඹෙනවා මේවෙන් ආරක්ෂා වෙලා ඉන්න. එතකොට පුතේ ඒවෙන් වෙන්නේ යහපත් පෙළඹවීමක්. එතකොට පුතේ අයහපත් පෙළඹවීමත් ජනමාධ්‍ය හරහා වෙනවා. උදාහරණයක් විදිහට දැන් සමහර වෙලාවට දුම් වැටි මද්යසාර පානය කරන ඒවා සමහර ෆිල්ම් වල අන්තර්ගත කරලා තියෙනවා. එතකොට ඒවෙන් අයහපත් පෙළඹවීමක් වෙන්නේ නැද්ද? අනිවාර්යෙන් වෙනවා නේද? ඊට අමතරව පුතේ කාන්තා රූපය භාවිතා කරනවා ග්‍රාහකයාව ආකර්ෂණය කරගන්න. ලිංගිකත්වයේ උද්දීපනය කරන ආකාරයේ සමහර දර්ශන භාවිතා කරනවා ග්‍රාහකයාව පොළඹවා ගන්න. තව පුතේ පොඩි ළමයිව ආකර්ෂණය කරගන්න, තරුණ තරුණියන්ව ආකර්ෂණය කරගන්න විවිධ උපක්‍රම භාවිතා කරනවා. එතකොට පුතේ මේවා තමයි ජනමාධ්‍ය හරහා අයහපත් විදිහට පොළඹවා ගැනීම කරන ආකාර. එතකොට පුතේ මේ උදාහරණ දාලා ඔයාලා පෙළඹවීම කියන කරුණට අදාළව උත්තරය ලියන්න ඕනේ. හරි පුතේ. sannivedanaya අරමුණු, sannivedanaya ප්‍රයෝජන, sannivedanaya කාර්ය, sannivedanaya වැදගත්කම කියලා ප්‍රශ්නයක් ඔයාලගෙන් අහුවොත් දැන් පුතාලා දන්නවා හරියට කොහොමද උදාහරණ දාලා උත්තරේ ලියන්නේ කියලා. දුවල පුතාලට මොකක් හරි තව ප්‍රශ්නයක් තියෙනවා නම් WhatsApp නම්බර් එක දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාලා අහන්න. පුතාලා තවම ඔන්ලයින් පාඩමක් YouTube channel එක subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරන්න. අද පාඩම ගැන comment කරන්න, යාළුවොත් එක්ක share කරගන්න කියලා කියන ගමන් අදට මම පාඩම නවත්තනවා. මම තව කොටසක් අරගෙන අනිත් වීඩියෝ එකෙන් එන්නම්. එතකන් පුතාලා පාඩම් වැඩ ටික කරගෙන සතුටින් ඉන්න. සුබ දවසක්.